ඉතින් යාළුවනේ කොහොමද ඔයාලට ඔන්න වෙනදා වගේම අලුත් දවසක අලුත් දෙයක් අරගෙන ඔයගොල්ලන් හමුවට මම ආවා. අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්මම අමාටෙස් 99 YouTube channel එක subscribe කරගන්න. ඒ වගේම අපි දාන වීඩියෝ සැනින් නැරඹීම සඳහා පල්ලෙහා දෙන bell icon button එක click කරන්න. වැඩි දෙයක් නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ අද පාඩම තමයි Java සැපයීම. අපරටේ සෑම පළාතකම වගේ ප්‍රත්‍යාවර්ත ධාරා විදුලිය භාවිතා කරනවා. නිවාසාලෝක කිරීමට වගේම විදුලි උපකරණ ක්‍රියාත්මක කිරීමටත් භාවිතා කරනවා. සරල විදුලි සීනුව වැනි උපකරණ මූලික Java සැපයීමෙන් ක්‍රියාත්මක වෙනවා. බොහෝ විද්‍යුත් උපකරණ තුළදී ප්‍රත්‍යාවර්ත ධාරා සරල ධාරා බවට පත් කරනවා. ඊට අමතරව සරල ධාරා වෝල්ටීයතාවය ස්ථායී කිරීමත් සිදු වෙනවා. මෙම පාඩමෙන් ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාව සරල ධාරා වෝල්ටීයතාව බවට පත් කරනවා. මේ සඳහා ඩයෝඩ භාවිතා කරන ආකාරයත් පෙරහන් පල්පත භාවිතයෙන් සුමටනය කරන ආකාරයත් වෝල්ටීයතා ස්ථායීකරණය පිළිබඳවත් අවබෝධ කර ගැනීමට ඔයගොල්ලන්ට පුළුවන්. එහෙනම් අපි ඉස්සෙල්ලාම බලමු ඍජුකරණ කියන්නේ මොකක්ද කියලා. ප්‍රත්‍යාවර්ත ධාරා වෝල්ටීයතාවයක් සරල ධාරා වෝල්ටීයතාවයක් බවට පරිවර්තනය කරනවා. එතකොට ඍජුකරණයක් යොදා ගන්නවා. මේ සඳහා ඍජුකාරක ඩයෝඩ යොදා ගන්නා අතර මූලික වශයෙන් ඍජුකරණය කිරීමේදී ප්‍රධාන ආකාර දෙකක් යොදා ගන්නවා. එකක් තමයි අර්ධ තරංග ඍජුකරණය. දෙවෙනි එක තමයි පූර්ණ තරංග ඍජුකරණය. ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවයක් ඩයෝඩයක් වෙතට යෙදුව විට එහි ධන අර්ධ වක්‍රයේදී ඩයෝඩය පෙර නැඹුරු වෙනවා. එතකොට ඒ තුලින් ධාරාව ගමන් කරනවා. ඔයගොල්ලන්ට මේ රූප රාමුවෙන් පෙන්වන්නේ ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවයක් ඩයෝඩයකට දුන්නාම මොකද වෙන්නේ කියලා. ඩයෝඩයට ඍණාර්ධය යෙදෙන විට ඩයෝඩය පසු නැඹුරු වෙනවා. එතකොට ඩයෝඩය තුලින් ධාරාවක් ගමන් කරන්නේ නැහැ. ඩයෝඩය තුලින් ගලා යන ධාරාව ප්‍රතිරෝධය තුලින් ගලා යාමේදී ප්‍රතිදාන වෝල්ටීයතාවයක් ලැබෙනවා. මෙහිදී එක් අර්ධ වක්‍රයක් පමණක් ලැබෙන නිසා අර්ධ තරංග ඍජුකරණය ලෙස හැඳින්වෙනවා. ඊළඟට අපි බලමු පූර්ණ තරංග ඍජුකරණය කියන්නේ මොකක්ද කියලා. පූර්ණ තරංග ඍජුකරණය ප්‍රධාන ආකාර දෙකක්. එකක් තමයි සේතු ආකාරයේ පූර්ණ තරංග ඍජුකරණය. දෙවෙනි එක තමයි මැදි සවුනත් සහිත පරිණාමකයක් භාවිතයෙන් පූර්ණ තරංග ඍජුකරණය. අපි බලමු සේතු ආකාරයේ පූර්ණ තරංග ඍජුකරණය කියන්නේ මොකක්ද කියලා. ඍජුකාරක ඩයෝඩ 4ක් හා ද්විතීයික අග්‍ර දෙකක් සහිත පරිණාමකයක් මේ සඳහා භාවිතා කරනවා. පැහැදිලි කිරීමේ පහසුව සඳහා A හා B කියලා නම් කරගන්න පුළුවන්. ඩයෝඩ සේතුවට ප්‍රදානය කරන ප්‍රත්‍යාවර්ත ධාරා වෝල්ටීයතාවයේ Bට සාපේක්ෂව A වෙත ධන අර්ධයට දුන්නාම ඩයෝඩය ක්‍රියා කරන ආකාරයත් ඍණාර්ධය යෙදුවට ඩයෝඩය ක්‍රියා කරන ආකාරයත් වෙන වෙනම විස්තර කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ රූප රාමුවෙන් පෙන්වන්නේ ධන අර්ධ චක්‍රයේදී ඩයෝඩ පෙර නැඹුරු වන ආකාරය. ඔයගොල්ලන්ට ඒ පෙන්නපු රූප රාමුවේ B යට AB ධන අර්ධ චක්‍රයේදී ඩයෝඩ සේතුවේ D යට එක ඩයෝඩය තුලින් ධන අර්ධය ගමන් කරනවා. ඊට පස්සේ එම ධන අර්ධය R යට L නම් භාර ප්‍රතිරෝධය තුලින් ගමන් කර D යට දෙක ඩයෝඩයේ ඇනෝඩයට ළඟා වෙනවා. එවිට D යට දෙක ඩයෝඩයේද පෙර නැඹුරු වී ධන අර්ධය D යට දෙක තුලින් ගමන් කර B ලක්ෂයට ළඟා වෙනවා. ඉතින් ඔයාලට මේ පේන රූප රාමුවෙන් ඍණාර්ධ වක්‍රයේදී Aට සාපේක්ෂව Bට ධන අර්ධය වක්‍රයක් ලැබෙනවා. එතකොට D යට 3 ඩයෝඩය පෙර නැඹුරු වෙනවා. ඒ වගේම B ලක්ෂයේ ධන අර්ධය R යට L භාරය වෙත ගමන් කරනවා. R යට L භාරය තුලින් ගමන් කරන ධන අර්ධය D යට 4 ඩයෝඩය පෙර නැඹුරු කර A තුලින් ගමන් කර A ලක්ෂයට ගමන් කරනවා. මම ඔයගොල්ලන්ට කියපු මුල් අවස්ථා දෙක එකතු කරාම සේතු ඍජුකාරකයක් නිර්මාණය වෙනවා වගේම ප්‍රධාන තරංගයේ ධනාර්ධය හා ඍණාර්ධය යන අර්ධ දෙකම ධන වෝල්ටීයතාවයක් විදිහට R යට L භාර ප්‍රතිරෝධකය හරහා පිහිටනවා. මේ සංසිද්ධිය දෝලනේක්ෂයකින් පැහැදිලිව බලා ගන්න පුළුවන්. මේ අර්ධ තරංග දෙකම ධන විදිහට ලැබෙන නිසා පූර්ණ තරංග ඍජුකරණයක් ලෙස මේක හඳුන්වන්න පුළුවන්.
ඊළඟට අපි බලමු මැද සවුනත් පරිණාමකයක් යොදාගෙන පූර්ණ තරංග ඍජුකරණයක් කරන්නේ කොහොමද කියලා. ඕගොල්ලන්ට මේ රූප රාමුවෙන් පෙන්වන්නේ මැද සවුනත් පරිණාමකයක් යොදාගෙන පූර්ණ තරංග ඍජුකරණයක් කරන්නේ කොහොමද? ඉතින් ඕගොල්ලන්ට මේ රූප රාමුවෙන් පෙනෙන ආකාරයට මැද සවුනත් පරිණාමකයේ ද්විතීකයේ ප්‍රතිදාන අග්‍ර තුනක් තියෙනවා. එම අග්‍ර A, B හා C ලෙස නම් කරගන්න පුළුවන්. C අග්‍රය පොදු ලෙස භාවිතා වෙනවා. C ලක්ෂයට සාපේක්ෂව ලක්ෂයේ ධන අර්ධයක් ඇති විට C ලක්ෂයට සාපේක්ෂව B ලක්ෂයේ ඍණාර්ධයක් ඇති වෙනවා. එතකොට A ලක්ෂයේ ඍණාර්ධයක් ඇති විට B ලක්ෂයේ ධනාර්ධයක් ඇති වෙනවා. මෙම කරුණු සැලකුව විට C ට සාපේක්ෂව A ලක්ෂයේ දක්නට ලැබෙන තරංගය ප්‍රතිවිරුද්ධ තරංගයක් D ලක්ෂයට ඇති වෙනවා. ඔයාලට මේ රූප රාමුවේ පේන ආකාරයට A ලක්ෂයේ ධනාර්ධය ලැබෙන විට D යට එක ඩයෝඩය පෙර නැඹුරු ධාරාව R යට L හරහා C වෙතට ගමන් කරනවා. ඒ විදිහට B ලක්ෂයේ ධනාර්ධය ලැබෙන විට D යට දෙක ඩයෝඩය පෙර නැඹුරු වෙලා ධාරා R යට L හරහා C වෙතට ගමන් කරනවා. මෙම අවස්ථා දෙකම සැලකුවාම R යට L හරහා එකම දිශාවට ධාරාව ගලාගෙන ගිහිල්ලා තියෙනවා. එතකොට මෙය පූර්ණ තරංග ඍජුකරණයක් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. අපි ඉහතදී ඍජුකරණයට ලක් කරගත් වෝල්ටීයතාවයන් පිළිටන්නේ ඔයගොල්ලන්ට පේන මෙන්න මේ රූප රාමුවේ ආකාරයට. ඒ කියන්නේ එහි අගය අඩු වැඩි වෙනවා කියන එක. ඉතින් අපි ඊළඟට බලමු ඍජුකරණය කරන ලද වෝල්ටීයතාවයක් සුමට කරන්නේ කොහොමද කියලා. මේ විදිහට විචල්්‍ය වන වෝල්ටීයතාවය නොවෙනස්ව ඒකාකාරී මට්ටමකට අරගෙනම තමයි සුමටනය කිරීම කියලා හඳුන්වන්නේ. මේ විදිහට තරංග සුමටනය සඳහා අදාළ වෝල්ටීයතාවයට සමාන්තරව ධාරිත්‍රකයක් යොදා ගන්න පුළුවන්. එවිට එම ධාරිත්‍රකය සුමට ධාරිත්‍රකයක් ලෙස හඳුන්වනවා. දැන් මේ ඔයගොල්ලන්ට පේන්නේ අර්ධ තරංග ඍජුකරණය සුමට කරන ආකාරය. මේ රූප රාමුවෙන් ඔයගොල්ලන්ට පේන්නන්නේ පූර්ණ තරංග ඍජුකරණය සුමට කරන ආකාරය. ඔයගොල්ලෝ මේ දැකපු රූප රාමු දෙකේදී සරල ධාරා වෝල්ටීයතාව මත ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවයක් පිළිටන බව පෙන්වුම් කරනවා. මෙම වෝල්ටීයතාව රැල්ති වෝල්ටීයතාවය කියලා හඳුන්වනවා. ඉතින් මේ පූර්ණ තරංග ඍජුකරණයේදී රැල්ති වෝල්ටීයතාවයේ විස්තරය අර්ධ තරංග ඍජුකරණයට වඩා අඩුයි. ඉතින් ඒ නිසා ධාරිත්‍රක භාවිතයෙන් සුමටනය කර ප්‍රායෝගික කටයුතු සඳහා භාවිතා කළ හැකි හොඳම ක්‍රමය නම් පූර්ණ තරංග ඍජුකරණය කරන ලද වෝල්ටීයතාවය. සුමට කිරීම සඳහා යොදා ගන්නා ධාරිත්‍රකය විශාල ධාරිතාවයකින් යුතු නිසා එහි වෝල්ටීයතාවයේ ප්‍රත්‍යාවර්ත විදුලියේ උපරිම විස්තරයේ අගයට වඩා වැඩි අගයක් ගන්න ඕනේ. ඊළඟට බලමු පෙරහන් පරිපථ. රැල්ති වෝල්ටීයතාව අඩු කිරීම සඳහා පෙරහන් පරිපථ යොදා ගන්නවා. පෙරහන් පරිපථ භාවිතා කරන්නේ ඍජුකරණ ක්‍රියාවලියෙන් පස්සේ. ප්‍රායෝගිකව භාවිතා කරන පෙරහන් පරිපථ කීපයක් මේ රූප රාමුවෙන් ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන්. දැන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ස්ථායීකරණය යටතේ සෙනර් ඩයෝඩ් භාවිතයෙන් වෝල්ටීයතා ස්ථායීකරණය කරන්න කොහොමද? මේ පරිපථ භාවිතයෙන් සරල වෝල්ටීයතා ස්ථායීකාරකයක් හදා ගන්න පුළුවන්. භාරය හරහා වෝල්ටීයතාවය වෙන V8 බිඳුව සෙනර් ඩයෝඩය හරහා වෝල්ටීයතාවය වන V8 ඉසෙට්ට සමාන වෙනවා. ඉතින් අපට අවශ්‍ය කරන වෝල්ටීයතාවට සමාන සෙනර් ඩයෝඩයක් භාවිතා කරන නියත වෝල්ටීයතාවයක් ලබා ගන්න පුළුවන්. සෙනර් ඩයෝඩය තුලින් ගලා යන ධාරාව පාලනය කිරීම සඳහා R යට S නම් ප්‍රතිරෝධකය භාවිතා කරන්න පුළුවන්. සෙනර් ඩයෝඩයක් පමණක් භාවිතා කර කාර්යක්ෂම ස්ථායීකාරකයක් සාදා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ට්‍රාන්සිස්ටරයක් භාවිතා කර වැඩි ධාරාවක් ලබා ගන්න පුළුවන් පරිපථයක් තමයි මේ රූප රාමුවෙන් ඕගොල්ලන්ට පේන්නේ. දැන් මම ඕගොල්ලන්ට පෙන්නන්නේ සරල වෝල්ටීයතා ස්ථායීකාරක පරිපථය. ඊළඟට අපි බලමු ස්ථායීකරණ සංග්‍රහිත පරිපථ ගැන. ඕගොල්ලන්ට පෙන්නපු කලින් රූප රාමු වල දක්වා ඇති ස්ථායී සැපයුම් ලබා ගැනීම සඳහා වෙනම සංග්‍රහිත පරිපථ නිපදවලා තියෙනවා. ඒවා ස්ථායීකාරක සංග්‍රහිත පරිපථ කියලා හඳුන්වනවා. ඉතින් මේ වගේ අග්‍ර තුනක් තියෙනවා. ඒවා ධන විභව ස්ථායීකාරක හා ඍණ විභව ස්ථායීකාරක යනුවෙන් වර්ග දෙකක්.
78 ශ්‍රේණිය ධන විභව ස්ථායීකාරක වන අතර 79 ශ්‍රේණිය ඍණ විභව ස්ථායීකාරකයක් වෙනවා. ඉතින් මේ සංග්‍රහිත පරිපථවල එහෙමත් නැත්නම් IC මුල් ඉලක්කම් දෙකෙන් ශ්‍රේණිය හංගවනවා වගේම ඉතිරි අංක දෙක මගින් ප්‍රතිදානය වන වෝල්ටීයතාවය සඳහන් කරනවා. උදාහරණයක් විදිහට ගත්තොත් 78.5 සමානයි ධන විභවයක් ලෙස 5 වෝල්ට් 78.6 සමානයි ධන විභවයක් ලෙස 6 වෝල්ට් 78.1 සමානයි ධන විභවයක් ලෙස 12 වෝල්ට් ගන්න පුළුවන්. ඒ වගේම 79.5 සමානයි ඍණ විභවයක් ලෙස 5 වෝල්ට් 79.6 සමානයි ඍණ විභවයක් ලෙස 6 වෝල්ට් 79.1 සමානයි ඍණ විභවයක් ලෙස වෝල්ට් 12 ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ දකින්නේ ධන සහ ඍණ විභවයන් ලබා දිය හැකි රෙගියුලේටර් දෙක. ඊළඟට බලමු LM317 රෙගියුලේටරය ගැන. 1.5 ඇම්පියර් ධාරාවක් යටතේ වෝල්ට් 1.2ක් වෝල්ට් සිට වෝල්ට් 37 දක්වා වෙනස් කළ හැකි වෝල්ටීයතා පාලකයක් තමයි LM317 රෙගියුලේටරය කියන්නේ. ඉතින් දැන් ඔයගලන්ට මේ පේන්නේ LM317 රෙගියුලේටරයේ භාවිතයෙන් සෑදූ පරිපථයක් හා LM317 රෙගියුලේටරයේ අග්‍ර පිටීමයි. බලමු LM317 රෙගියුලේටරය කියන්නේ මොකක්ද කියලා. මේක 1.5 ඇම්පියර් ධාරාවක් යටතේ 1.2 වෝල්ට් සිට 37 වෝල්ට් දක්වා වෙනස් කළ හැකි ඍණ වෝල්ටීයතා පාලකයක්. ඉතින් මේ ඔයගොල්ලෝ දකින්නේ LM317 රෙගියුලේටරයේ භාවිතයෙන් සෑදූ පරිපථයක් සහ LM317 රෙගියුලේටරයේ අග්‍ර පිටීම. ඉතින් මම අද ඔයගලන්ට කියලා දුන්නේ ජව සැපයීම සහ වෝල්ටීයතා සමටකරණය හා ඒ වගේම සජ්ජකරණය කරන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් ඔයාලා අපේ අමාටිස් 99 YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරගන්න. ඒ වගේම අපි දාන අලුත්ම වීඩියෝ සැනින් නැරඹීම සඳහා පල්ලෙහා තියෙන bell icon button එක click කරන්න. ඉතින් අද වගේම වැදගත් දෙයකින් අලුත් දවසක අලුත් දෙයක් අරගෙන ඔයාලා බලන්න මම එන්නම්. එතකම ගිහින් එන්න. සුබ දවසක්.